කොහමද හතර පැත්තෙන් හතර දෙනාට? ඒ එනිමි එක්ක කතා කරන්න තිබ්බ නම් වෙන්නේ. අඩේ PUBG වගේ ඒවා මයික් ඔන් කරලා ගහන්න එපා හුත්තෝ ඉමෝට් දාන්න එපා. Don't kill, don't kill. දැන් කිසි ඒ නම් ඉතින් පැනල් කාරයෝ නෑ අද ඒ නම් උන්ට කුණු වර්ණයෙන් බැරි උන්ට ගේම් එක එපා වෙනවා. උන්ට ගේම් එපා වෙනවා. ඇත්ත. අඩේ හැබැයි බං එහෙම කතා කරන්න ඔප්ෂන් නෑ දෙන්න තිබ්බේ බං ආතල් ඈ. ඔව්. Head there. නෑ උන් දන්න මේකේ මානසික ලෙඩ්ඩු එක්ක බෑ. මානසික ලෙඩ්ඩු එක්ක නෙමෙයි එහෙම වුණා නම් අරගන්නවා මචං. ඒක තමයි. වරෙන් පුළුවන් නම් ආයෙ මෙතන දාපන් ගාව කෑ ගහයි. මං උඩින් බැලනකම ඔතන විනාඩි 5ක් ඉඳන් උඩින් එද්දි ගහන්න බෑ. ඉඳහල් ලූට් කරා එලා ගවතෙන්ද කියේ. ඔව්. උඹ උඩින් එද්දි ගහන්න බෑ. එතකොට අපේ උන් අරගන්නේ කෑරේ උඹ වටෙන් ගැහුවා මට උඹලා හතරම ඇවිල්ලා මට ගැහුවා. හරිද? අඩේ හැබැයි ආතල් නෑ එහෙම වුණොත් එහෙම. ඉතින් අර PUBG එකේ වගේ කරේ තියාගෙන යන්න තියෙන්න ඕනේ බං. දුවන්න. එහෙනම් කරේ තියන් ගිහලා මුහුදට දාන්න. RJ ඒක කරනවා එහෙනම් එක්කෙනෙක් ලයිව් එකට ගිහිල්ලා. ඇත්ත. නෑ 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 නෑ. වඩාගෙන යන්න කෙලින්ම. ඔව් ඔව් යනවා. අම්මට. උඹට කොහෙන් හරි පයිරට් එතන මතක් වෙන්නේ බං. උඹ හරියන්නේ නෑ. උඹට කිව්වනේ සීයේ කිරි බොන්න යද්දි ලයිව් එක වැද්ද. මැච් එක වැද්ද. අයියෝ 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 අයියෝ. ගූ ගන්න එකක් බං තිබ්බේ. පොඩි එකාගේ ආසාවට පොඩ්ඩක් අපි අවස්ථාව දෙමු. මැරෙන එකක් නැද්ද? මැරෙනවා මැරෙනවා මැරෙනවා. ඔය සද්ද වහලා ඉන්න ඕනවා නෑ. ඈ. සද්දේ දාලා කතා කරන්න. පයිරට් මාරක් කරන ඈ. ඇයි ඒ පයිරට් මොකද්ද කේස් එක? අපි දෙන්නට දෙන්න රහස් රැකගෙන අපි දෙන්නට දෙන්න. උඹ කටවා මාත් කටවා. ආයි ආයි. මං කට වැහුවා. මේ දැන් විතර මං නිශ්ශබ්ද වුණා. ආ මේ මූද අර ගව් මස්සේ සීන් එක. ආ පයි ඒ ඩාක ඒ ඩාක. ඒ ඩාක. අපි දන්නේ නෑ නේ. ඔය ඩාකට දා මේ මූ ඒ සීන් එක ආවේ ඈ සාරි සීන් එක. ඩාක් ඒ සාරි සකු. සකුගේ කතාව. සකුගේ ඒ එහෙම එකක් තියෙනවා නෑ. ඔව් යකෝ. ඒ දවස්වල කියපු එක මතකද? ඔව් අර බන්ධනයක හිටපු පොඩි කෙල්ලව. පොඩි කෙල්ල වුවොත් නේ බං. ඔය බලාගෙන වාසිය. අද තව එකෙක් හිටියා ඔතන ඈ. ඌ සොප්. ගහයි බ්‍රෝ. එනෙමි එක ආසාවට දැක්කේ නෑ බං. ඔයි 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 ඔයි. නොක් වාසිය. ඒ උඩින් බහිද්ද දන්නේ නෑ බං. වාසි. ෆාමස් එකක් තියෙනවා බ්‍රෝ. ටිප් තුනක්ද? Need equipment. Arsenal unlocked. Silencer එක නෑ නේ කාගාව? සද්දෙට ගහන්නද? සද්දේ නැතුව ගහන්න බං. සද්දෙට මේක වදින්නේ නෑ ඕයි. සද්දෙට නෑ. ඇයි RJ ගැහුවේ සද්දෙට මැක්ස් 7 එකේ? නෑ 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 නෑ. කට්ටිය ලයිව් එක ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් පාරක් දාමු මචං ඈ. කොහෙන් ගියා මම මං අද RJ ගේ ලයිව් එකේ ටීම් කෝඩ් වලින් ආවා පින්කිලු. ඈ? ඈ? මොනවාද බං කොල්ලෝ කතා කියේ? RJ ඇත්තද? ඒ ඇත්තද? නෑ නෑ ඒ නේම් චේන්ජ් කරලා වෙන කොල්ලෙක්. බොරු Go for the arsenal. බොරු වයිලා නම් දාන්න එපා. අම්මට සිරා අර ඔයා මට කියන නම දාන් ආවේ. කෝකද? ඒ බං ඔබ කලින් ගියේ මං නම් මොකද්ද කියේ? ආදරයට කියලා. මොකද්ද නම? දන්නේ නෑ මතක නෑ මට දැන්. ආයි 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 ආයි. ඇයි උඹට අමතක වෙන්නේ උඹ බබා? ලයිව් වෙරලා වාක් කර කියනවා දැන් ඔය ඉන්නව නැද්ද? ගහමු ගහමු. දිග බටයක් දැක්කේ නෑ නේ. කියනවා. තියෙනවා. වාසි. කෝ බං? දෙන්න තියාගන්න. විදූ ගෙන හරි ගෲප් එකේ ඉඳලා මූ කපලා ගියා කියලා. කවුද? කාත් එක්කද හිටියේ? උඹලා දෙන්න එකට හිටියේ? දැන් අපි දුන්නේ නැති මූ ගියා මුලින්ම ඊට පස්සේ විදුව තනි කරලා මං ආවා දැන් අර ඌ වඳින ඩිස් එකේ තනියෙන් ඉඳගෙන. නෑ ඔය ඒ. ආ අරුගේ වැඩේ කරනවා ලොකු. ගැහුවා නේද? කොහෙන් නෑ. මට උඩු බං. වදිනවද? ඔව් බං. මේ උඩින් ගහනවා. ඒ කොහෙන්ද? එතකින් හරි AWM පාර. උඩින් ගැහුවේ උඩින් ගැහුවේ. ආ ස්නැප් පාරක්ද? Go for නෑ the නිකන් නෑ 100. ආ හරි හරි උඩ උඹ. කෝ බං? උඩ උඹ මේ මෙන්න මේ. ආ හරි. එන්න එතන තමා. උඩම කියන්නේ මාත් උඩ දැන්. ගන්න නම් බෑ ඒක. ඊට පස්සේ නුත් එනවා. එක මොල්ල එකක් තියෙනවා. මේ සයිලන්සර් එක නැතුව නම් ගන්න. Thanks. හරි හරි. හරි හරි. ඌට එක තියෙනවා. කිල්ල දානවා. ට්‍රයි කරා ඒස් එතනට. බැක් කරා. නෑ. අතන හෝල්ඩ් එකේ. උඹ ටිකේ බලන් ගමන් මම ඒතර ටික ගල් වෙනවා. ඌ කැපෙනවා බං කැට එක. මේ පෝටල් එක ගහපන් ඔයාට. උන්ටත් වෙන උන් ගහනවා. මේ වරෙන් ඔය ආසනල් එකට ලූට් එක ගන්න. මේ එනිමි. Enemy ඒ spotted. පළවෙනි අනිත් පැත්තට ගහනවා බං. ඒ මේ එක පැත්තට මේ වදිනවා බං. මේ තමයි උඩ ඉන්නේ උඩ ඉන්නේ. මේ උඩ දෙන්නේ මෙතන දෙන්නෙක් ඉන්නවා බං. අරක වෙන සීන් නැති ඉන්නේ. ඔව් ඔව්. ඒ සැදිලා දුන්නේ බං. හරි හරි ඉවරයි. මේ මෙතන ඕයි උඹ යනවද? හය Skill on cooldown. ඒයි ෆක් බං. අඩෝ. මං හීලක් අර දාලා එන්න. නෑ නෑ එතන තුනක් ඉන්නේ. ඈ අම්මට ඔය දැන් උඩ දෙකයි යට එකයි මං හීලක් දාලා. යකෝ. ඔවුලුත් නෑ. නැත්තම් සෝන් එක බං බං. ඔව් බං යමන් යමන්. කියලා දාතනේ. මේ මේ මෙහෙට ගිය උන්ට මං ගැහුවේ නෑ අම්මට සිරියට සෙට් එකක් නෑ. මට බහින්න තැනකුත් නෑ ඔය. බහින්නේ කොහෙටද? ඔය තමයි ප්‍රශ්නේ. ඔබ එක්ක පස්සෙන් අදින නැත්තම් ඉස්සරහින් අදින දෙපැත්තෙන්. ආසනල් එකක් ඕපන් කරා නම් ඔක්කොම තියෙනවලු ඇත්ත. හරි හරි මං ගාව තියෙනවා මං ගාව තියෙනවා. යන්කෝ පීක් වල එකට. මේ අපේ කොල්ල කෙල්ල සෙට් ගියා හොඳේ නේද? පීක් වල තමයි මං ඉන්නේ. කියන්නේ එතන ෆයර්. දැන් බහිනවා. මේ බලාගෙන ඉන්න කොල්ල කෙල්ල සෙට් එකම ලයිව් එකට ලයික් එකක් දාමු සටපට ගාලා කට්ටියම සබ්ස්ක්‍රයිබ් පාරක් දාමු. අපි YouTube ඉන්න කොල්ලෝ ටික ලයික් කරමු. ආ හරි හරි. කොහෙද ඉන්නේ බං? ඇරියද පයිරට් දෙකේ කැම්ප් කරන් ඉන්න කන්ද උඩ එන්න එපා. කෙලින් එන්න බලාගෙන. ඌට 150යි. ඒ මං කොහෙන් ගහන්නේ තේරෙන්නේ නෑ කෝ. තෝ ඉතින් කියපන්කෝ උණු හපුළුවෝ. ඒත් මං වටයක් ගහලා කිව්වම උඹලා වරදින්න මොකද අර ඒ තව ඉන්නවද බං? කියපන් ඌ තු ස්කොඩ් එක කැම්ප් කරන් එන්නේ. ඒ මං උඹට කිව්වා නේද ඔතන ඉන්න කියලා සෙට් එක. අඩෝ මං මේක ඌව නොක් කරලා අරුව ගන්න එද්දි බඩු බං. පලයන් පලයන් උඹ පලි ගන්න කිව්වේ නෑ එතන එනිමි ඉන්නවා කියලා. අර සිරාට මං කිව්වා. මට මේ අඩේ ස්කොඩ් එකක් එනවා. ඒ එළකිරි එළකිරි. දකුණු පැත්තේ දකුණු පැත්තෙන් තව එකෙක් බැස්සා. ආ හරිද? එක් ඔව් එනිමි එනිමි එන්නේ එතන. උඹ යමන් අහත් වෙනවා මං දෙන්න. සඳුනයත් මහනවා දැන්. තව කොයින් හරි. ඔව් පිටිපස්සෙන් ස්කොඩ් එකක් එනවා. ඈ මෙහෙන් එන කොයි පැත්තෙන්ද? ඔහේ ඔහේ හතරක් ඉන්නවා ආර් ජේ. ඈ මේක ඉන්නවා. ඔහේ හතරක් ඉන්නවා. ඔතන හතරක් ඉන්නවා. ආ උඹ යමන් දුවපන් දුවපන්. දුවපන්. හතරෙන් දෙකකට ඌ ගැහුවා. හරි තව 10න්. එන 8යි. කිව්වා නෑ. ඒ හුයෝ මට යන්න තැනක් නැතුව ඉන්නේ මේ. ඒ පළවෙනි මැච් එක බොකයි නේ බං. ලූට් නෑ. මං කිව්වේ මූසලා අතින් දැම්මේ කියලා උඹ. ගහපන්. ඔළුව අයින් කරගත්ත බං ඒ සූට කෙලින් හිට ගන්න ගිය බං. ඌ බක් කරලා ගහනවා ඌට මොලේ තියෙන අර දෙකක් අර දෙන්නෙක් පැත්තෙන්. අවුස්ස ගන්න එපා බලයක්. අවුස්ස ගන්න එපා ඇතුළේ ඉන්න සතා. මේ අපේ අම්මෝ දරුණුයි. ඌ දඟලයි. කිල දාන්න. Kill. ආ නෑ එයාගේ තමයි කිල්ල නෙවෙයි. ඒ ආයෙ හිල් වුණාද වෙන්නේ? දන්නේ නෑ බං. අම්මට ඔන්න උඩින් බයින උඩින් බයින උඩින් බයින උඩින් බයින උඩින් බයින ගහපන්. උඩ බල්ලා ගහපන්. අඩේ පකයා පකයා. ඒ ළඟ ගහනවා අර. උන්ට ගෙලින් ගහ ගන්න බැරි දෙක අර අර. නයිස්. ඒයි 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 ඒයි. කොහෙන් නැද්ද ඔය දෙන්න ගාව? ඒ කේප් ටවුන් පැත්තටත් යා. ඒක තමයි අපි පොඩ්ඩක් ෂේප් එක පොඩ්ඩක් ගහන්න. මං 200ක් දාන්න. ආ හරි හරි මෙහෙන් කොයින් ටික මේ පැත්තෙන් එකෙක් එනවා බං. ඒ මාත් එක්ක එකෙක් බහිනවා ගියහන්කෝ. මේ ෂොප් එකට බෑ ගන්න පුළුවන් නම් මං 200ක් දාන්නම්. මට මෙතන එකෙක් බහිනවා. ෂොප් එකට බහින්න කියලා කියන්නේ. අර අතන හීලින් පොයින්ට් ගහනවා බං එක කාලා කන්නේ. මේ කොයින් 600ක් තියෙනවා මූ ගාව. හරි හරි. උඹලා කොයින් 600ක් තියෙනවා පයි රේට්. මං අල්ලන ආ උඹ ගාව. උඹ ගාපන් පයිරේට්. එල්ල කිරි. මේ කට්ටිය මේ පොයින්ට් එක ගහනවා බං උත් එක්ක ඔතන ඔය. මං අල්ලන. අම්මට යකෝ අතපල්ල හතරම හීල් කරා. උඹලගේ නම් ඇස් පුකේ තියෙන්නේ බං. ඒ දැක්කේ නෑ යකෝ. ළඟ ප්‍රින්ට්. ඇත එක හීල් කරලා දුවනවා බං. අඩේ මේ කොහෙන්ද බං BR match වල ඩෙසර්ට් ඊගල් එක? ඈ? ඈ? මේ හුත්තු මගේ අතේ ඩෙසර්ට් එක නේ තියෙන්නේ. මේ උඹ උට එකක්වත් ගැහුවේ නැද්ද බං? හරි හරි ඌ නොක් ගනි. අපේ කාව ගනි. සුපිරි. Thanks. ඒ 15ක් ඉන්න ඔයි. I need equipment. ඔව් ඔතන ඉස්සරහට බැස දැන් බෑ බෑ. ඔව්. ඒ ස්ට්‍රීට් වල පාරක් ගහ. කොතනද? පොඩි ලූටක් තියෙනවා ඈ ග්‍රෝසර් එක්ස් එකක් කියලා තියෙනවා. කෝ කොතනද? එනවා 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 එනවා. මං පින් කරපු. උඩින් එනවා ඇති ලොවෙත් ඈ යා. ඔව්. ඇමෝ නැත්තම් දෙන්න. මොකක්ද තමයි දෙනවා. ෂේප් ෂේප්. ඇමෝ ටිකක් ඕනේ. I want it. කොයි ස්කෝප් එකක් එහෙම නෑ. ඒ. ආ ඔව් ගහ. ඕ කිල් එකට ඇරියා. ආ නෑ නෑ 213ක්. ඒ උඹට ඇරියේ කවුද බං පයිරට්? පයිරට් ඇරියා. ඒ ආර් ටිකක් දියා. ඒ සේ ආර් ටිකක් දියා. 140 ඇරි. ආ එහෙනම් අර කිල් එක ගන්නවා. RJ ගාව 140 20ක් දෙන්න. RJ ගාව 350ක් තියෙනවා. අම්මට අර ඌට 96 දෙයක් කැම්ප් එක මං කිල් ඒ අන්න එනවා අන්න එනවා අන්න එනවා අන්න එනවා අන්න එනවා. නයිස් අනේ හුයියක් කියන්න එපා උඹට ඌ ගැහුවා නම් එහෙම. උඹට මං රෙකෝඩ් එක දාන්න. ඉතින් මම නෙමෙයි ගැහුවේ ඉතින් මට කියන්නේ ඇයි? මොකෙක් අර කැතේ කියලා. මේ කිරියා. කොල්ලා ගහගෙන. එහෙනුත් එනවා. ඒ ඔය පැත්තෙන් ගහන්න. ඒයි ෆකින් බං. නෑ නෑ ලූට් එක ගන්න හින්දා ගහේ බං. පව් වැඩ පව් කතා කියන්න බවුත්තෝ. එහෙන් දෙන්නෙක් එනවා. කෝ බං? ඒ උන් තමයි ඉමෝට් දැම්මේ. තුනයි. අඩෝ මරණ. මේ මට සපෝට් එකක් ඕනේ. හරි මං එනවා මං එනවා මං ළඟ ඉන්න. අල්ලා වෙස්ට් එකකුත් නෑ ඔය. පයිරට් එක පැත්තට ගහගෙන යමුකෝ. ඔව් ඔය මේ මට දෙපැත්තෙම ගහනවා බං. මේ කොහෙන්ද බං ඉන්නේ නෙමෙයි? මේ බල්ලාගේ වෙස්ට් එකක් නෑ ඔය. මේ ෂොප් එක හෑන්ඩ් ෂොප් එකේ වෙස්ට් එකක් ගන්න බැයිද බං? අඩෝ. බෑ නේ. මේ හතර වටෙන් අපි වට වෙලා කියලා තේරෙන්නේ නැද්ද උඹට? ඔව්. මාර වටෙල්ල කරලා දානවා. මේ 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 ආර් ජේට ගහපු පැත්තේ උන්ට ගහමු බං. ඔව් නේ. ඒත් මේ පිටට වම් පැත්තට වම් පැත්තෙන් ආවා ඒ මෙතන නෑ නේ බං. ඉන්නවද ඔය? දැක්කද? නෑ නෑ දැක්කේ නෑ. ඕක නෙමෙයි අර අනිත් ගෙදර මං ඉන්නවා දැක්කා වගේ. වම් පැත්තේ ගෙදර? ඒ උන් උන්ට ගහ ගන්න දීපන්. ආ මේ වෙස් තියෙන්නේ යකෝ ෂොප් එකේ. ඔව් ඇවිල්ලා. ඒ ළඟට ආවා. වෙස් තියෙනවද? හරි හරි ගහන්න. හරි එකෙක් මාව ගනින් උඹ ගහනවා. හරි හරි මං හීල් වෙනවා මං හීල් වෙනවා මං හීල් වෙනවා. ඔය පිටතෙන් ආ. Thanks. මං කවර් කරපු හින්දා හොඳයි ඉතින් උඹට එතන. වෙස්ට් එක ගන්න බෑ කියනවා. වාල්. නෑ මරුණක් දාලා තමයි හරියට. අන්තිම දෙන්න. අන්තිම එක ආවා. අම්මා ඔය කිල් එක ගන්න කෝප් කරා නේ ඉතින්. ඔව් වාසි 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 සුපිරි. ගැම්ම ගන්න ගැම්ම ගන්න ගැම්ම ගන්න ගැම්ම ගන්න. ඒවා.